ෆුවෙල් එක දැන් එතනවනේ ගින්දරක් දාගෙන ගියේ. අර යන යෑමට. ඒක මං ඒක නවතින නිකන් හිටියේ, නැත්තම් උඩින් කෑලි ඇවිල්ලා වදින්න පුළුවන්. කෑලි ඇතුළට. ඒක මොකද මුලින් ඉඳලා වුණේ ආයතන? එතම යනකම් ගියාද ආයතන? එහෙම යනවා. කොතෙන් යනකම් ගියාද? සාමාන්‍යයෙන් ගැරේජ් එක කොහොම පේනවද? අර ලකුව ගිහින් නවතින්නේ. ලකුව ගිහිල්ලා නවතින අර හට් එක වගේ මෝටරේ තියෙන්නේ. ඔව්. ඒක කොහොම පේනවද? එහෙම තියෙද්දි තමයි මේ වුණේ. ඒ කියන්නේ කාටවත් එහෙම සැකයක් එහෙම මීට ඉස්සෙල්ලා මොකක්වත් තිබුණේ නෑ නේද? එහෙම තිබ්බේ නෑ. කට්ටිය හැබැයි කොහොම කරත් මේ කට්ටිය කිව්වනම් මග නවතී කියලා. ඒ කියන්නේ දැන් කොහොමත් ඊට කලින් පාර සාංශලා ගිහිල්ලා දෙවෙනි පාර ට්‍රිප් එක ඉවර ඒ පාර 6 නමක්ද 7 නමක්ද 9 නමක්ද කොහෙද ගියාලු? එහෙම. ඔය තුන මොකක්වත් වෙනින් අමාරුවක් නෑ. නෑ තාම පොඩ්ඩක් මෙන්න මේ මෙතන වැදිච්ච එක තමයි ටිකක් තියෙන්නේ ඇවිදිද්දි.